සිංහල සිනමාවේ නිලි රැජින. ඔබ හැමෝම ඇයට ආදරය කළා. ඇය රංගනයෙන් අපි හැමෝම සතුටු කළා. එනිසාම අද අපි හැමෝම ඇයට අවසන් ගෞරව දක්වන්න මේ අවස්ථාවට ඇවිල්ලා. හැමෝගේම නෙතගෙහි කඳුලක් පේනවා. හැමෝගේම හිත්වල දෝර ගලන දුකක් මේ කතන මේසේ ඉන්නකොට මට පේනවා. හැබැයි ඔබේ සිතුවිලි දාමය වෙනත්ම මානයකට අරගෙන යන්න මට ඔබෙන් අවසර දෙන්න. මාලිනී ෆොන්සේකා ප්‍රේමවන්තියක්. ඇය සිංහල සිනමාවේ හිටපු අද්විතීයම රංගනයක නියැලුණා වගේම කාගෙත් හිත් ගත්ත ප්‍රේමවන්තියක්. ඇගේ රූ සපුවත් ඇගේ රංග ප්‍රතිභාවත් අපි හැමෝම ප්‍රේමවන්තයින් කළා. ඇගේ රංගනයේ ඒ ප්‍රේමවන්ත ජවනිකා දැක්ක ඒ කාලේදී අපි නොහිටියත් අදත් ඒ ප්‍රේම ජවනිකා දකිනකොට අපි හැමෝම ප්‍රේමවන්තයින් වෙනවා. ඇය ඒ ප්‍රේම ජවනිකා සිදු කළ චිත්‍රපට කිහිපයක් මගේ මතකයට මේ වෙලාවේදී එනවා. ආදරණීය පෙම්වතියක් විදිහට ඇය රඟපෑ ඉන්දුට මල් මිටක්, ආරාධනා, සිරිපාල සහ රන්මැණිකා, පෙම්බර මధు මේ චිත්‍රපට ගොන්නෙන් කිහිපයක් විතරයි. ඒ චිත්‍රපට නාමාවලියත් එක්ක බැඳුණු පෙම්වතෙකුත් හිටියා. ඒ පෙම්වතත් මේ ප්‍රේමවන්තියත් එක්ක අපි අර මා මුලින් කිව්ව ප්‍රේම ලෝකෙට අරගෙන ගියා. 70 60 දශකවල තරුණයින්ගේ ප්‍රේමසිත පුබුදු කළ රංගන ශිල්පිනිය වුණේ මේ ආදරණීය මාලනියයි. මා සඳහන් කළ චිත්‍රපට අතරින් චිත්‍රපට දෙකක් සුවිශේෂයි. සුගතපාල සෙනරත් යාපා අධ්‍යක්ෂණය කරන වර්ෂ 1981 ඉන්දුට මල් මිටක් චිත්‍රපටය. මේ ඉන්දුට මල් මිටක් චිත්‍රපටයේ මහේෂ් සහ නිසංසලාගේ ප්‍රේම වෘත්තාන්තය හරිම ආදරණීයයි. හැබැයි ඒ ප්‍රේම වෘත්තාන්තයේ නිසංසලා අද නිහඬයි. නමුත් මහේෂ් අදත් මේ අවමංගල්‍ය සභාවේ ඉන්නවා. ඒ වගේම විජය ධර්මශ්‍රී අධ්‍යක්ෂණය කළ ආරාධනා චිත්‍රපටය වර්ෂ 1981 තිරගත වෙනවා. මේ චිත්‍රපටයේ ආදරය සොයාගෙන යන තරුණයෙකුගේ ජීවිතයක් පිළිබඳව කතාවක් හරි අපූර්වට දිගහැරෙනවා. මේ චිත්‍රපටයේ මේ ආදර අන්දරය එකතු කරන්නේ ජිනාදරි සහ සේනක. හැබැයි ඒ ජිනාදරි අද නිහඬයි. නමුත් සේනක අද මේ සභාවේ ඉන්නවා. සීත අරණේ සුපුල් නාමල සුවඳ ගැල්වූ ජීවිතේ හීත ගිමගිරි සීත නොදැනේ දැනේ උණුසුම ආදරේ. ඒ ආදරෙත් අරගෙන ඇය ගැන කතා කරන්න මා ගෞරවයෙන් ආරාධනා කරන්නේ ආදරණීය රවි අයියා. ආචාර්ය රවීන්ද්‍ර රන්දෙනිය ඔබට. අතිපූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම මේ අවමංගලෝත්සවයට සහභාගී වන සියලුම පූජා ප්‍රසාදිවරුන්, කන්‍යා සොහොයුරියන්, මුලාවිවරුන් සහ ගුරුක්කල්වරු ඇතුළු සියලුම පූජ්‍ය පක්ෂයෙන් සහ ගරු අග්‍රාමාත්‍ය හරිණි අමරසූරිය මැතිතුමනි, අපේ මේ විෂය භාරව කටයුතු කරන ආගමික බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික ගරු අමාත්‍ය සුනිල් සෙනවි මැතිතුමනි ආචාර්ය එතුමා ගැන මේ කතාවේ ආරම්භයේදීම මම සඳහන් කරන්න ඕන. මාලිනිය අපෙන් සමුගත් මොහොතේ සිට එතුමිය වෙනුවෙන් කළ යුතු මේ මහා කාර්යභාරයන් සියල්ල කරන්න අමාත්‍යවරයෙකු වශයෙන් නොව රජයේ නිලධාරියෙකු මෙන් ඉතාමත්ම කැපවීමෙන් කටයුතු කරලා. මේ උත්සවය මේ තරම් ගෞරවාන්විත විදිහට රජයේ අනුග්‍රහයෙන් සකස් කරලා දුන්න එතුමාව මම විශේෂයෙන් සඳහන් කළ යුතුයි කියලා හිතනවා. ඒ වගේම ගරු අමාත්‍යවරුනි, විපක්ෂ නායකතුමනි, සියලුම මන්ත්‍රීවරුනි, සම්භාවනීය අමුත්තනි, මගේ ආදරණීය සිනමාවේ නියුතු සහෝදර සහෝදරියනි, රැස්ව සිටින ඔබ සියලු දෙනාගේම අවසරයි. මම අවමංගල උත්සව බොහෝ ගණනක කතා පවත්වලා තියෙනවා. ඒත් මම හිතන්නේ ඒ දිගු ජීවිත කාලය තුල මේ තරම් මා හැඟුම්බර, එහෙම නැත්තම් මේ තරම් හදවතට ශෝකය දැනෙන විදිහට කිසිම අවමංගල්‍ය උත්සවයක කතා කරලා ඇතැයි කියලා මට මතක් වෙන්නේ නෑ. මාලිනියගේ වියෝව කවර හේතුවක් නිසාද එය ඒ තරම් තදින් මට දැනෙන්නේ? මා දන්නවා මා වගේම සුවහසක් ප්‍රේක්ෂකයින්ගේ සිත් තුළත් අද ඇති වී ඇවිලෙන්නේ මහා ශෝකාකුල මහා ගින්නක්. ඇයි මේ? මගෙන් පෞද්ගලිකව ඇහුවොත් මට හිතෙනවා මගේ ජීවිතය සමග සම්බන්ධව අවුරුදු 50ක කාලයක් එක දිගට සහෝදරත්වයෙන්, වෘත්තීය සහෝදරත්වයෙන්, ඒ වගේම ඥාතිවරයෙකුට වඩා කිට්ටුවෙන් ඒ වෘත්තීය සම්බන්ධතාවය නොකිලිටිව ඉතාමත්ම ගෞරවාන්විතව පවත්වාගෙන එන්න ඈ මට උදව් වුණා. ඥාතිවරියක් වගේ. මගේ කලා ජීවිතය උද්දීපනය කරගන්න ඇගෙන් ලැබුණ ගුරුහරුකම්, අවවාද මෙන්ම සහයෝගය මං හිතන්නේ එය මගේ ගමනට ආලෝකයක් වුණා. ඒ වගේම අනිත් අතින් ඇයි මේ තරම් වේදනාවක් දුකක් මේ ඇති වුණ රික්තය, මේ ඇති වුණ හිඩැස කවදාවත් අපේ දේශීය සිනමාවට පිරිමහන්නට බැරි, කවදාවත් ඒ වෙනුවෙන් ආදේශකයක් හොයන්න බැරි, අද නෙවෙයි තව අවුරුදු 100කටවත් ඒ වරම, ඒ වටිනාකම අපේ දේශීය සිනමාවට කවදාවත් නොලැබෙන බව දැනෙන ඒ සංවේදනය තමයි ඊළඟට මගේ හිතේ තියෙන්නේ. එතුමිය ඒ තරම් මේ රටේ ජනතාවගේ සිත් තුළ මෙන්ම අපේ සිනමා කර්මාන්තය තුලත් කවදාවත් නොමැකෙන ඉතිහාසගත වන චරිතයක් බවට පත් වුණා. අද මට පෙර කතා කළ ඒ ගරු ස්වාමින් වහන්සේලා ඇගේ ආගමික ජීවිතය, ඈ මොනතරම් ශ්‍රද්ධාවන්ත, මොනතරම් ධර්මයට කැප වුණ, ධර්මය තමාගේ ජීවිතේ හරය කරගෙන ඒ ඔස්සේම ජීවත් වුණ උපාසිකාවක්, මහා උපාසිකාවක් ලෙස එතුමියගේ ශ්‍රද්ධා සම්පන්න ජීවිතය ගැන කතා කරා. මට හිතෙනවා ඒ සියල්ලම එතුමිය ගැන සඳහන් කළපු ඉතා වටිනා, අනිත් අයට මහා ආදර්ශ ලැබෙන ඉතාමත්ම වටිනා දේශන. මට හිතුණා කතා කරන්න මාලිනිය දේශීය සිනමාවට, එහෙම නැත්නම් මේ රටේ කලාකාරණියක වශයෙන් ඈ කළ මෙහෙවර මොන තරම් අසම සමද, මොන විදිහකටවත් තක්සේරුවකට ලක් කරන්න බැරි තරම් අසම සම මහා ගෞරවයක් මේ සිනමාව කියන කලාවට ලබා දුන්නා. මේ සිනමා ඉතිහාසයෙන්ම ආපහු හැරිලා බැලුවොත් එවැනි දායකත්වයක් දැක්වූ තවත් ශිල්පියෙකු හෝ ශිල්පිනියක ගැන අපට හිතා ගන්න අමාරු වෙනවා. ඇගේ රූපණ වේදයේ තිබුණ අති දක්ෂතාවය, ඒ වගේම මාධ්‍ය කෙරෙහි තිබුණ ගෞරවය, කරුණාව, ඒ සියල්ල තුලින් ඈ නිර්මාණය කරගත් ඇගේ වපසරිය සිනමා කර්මාන්තය තුල කිසිම කෙනෙකුට කවදාවත් නැවත ඇති කරගන්නට පුළුවන් වෙන්නේ නෑ. අවුරුදු 60ක් තමන්ගේ අවුරුදු 78ක ජීවිත කාලයේ අවුරුදු 60කට පෙර ඈ පුංචි බබා චිත්‍රපටයෙන් පුංචි බබෙක් වගේ සිනමාවට ඇතුල් වෙලා මේ කාල සීමාව තුළ දේශීය සිනමාවේ අග්‍ර රාජිනිය මහේෂිකාව ලෙස කිරුළු පැලැන්දුවා පමණක් නෙවෙයි,. ඒ කිරුළ අවුරුදු 60ක් ඒ හා සමාන ජනප්‍රියත්වයෙන් කිසිදු අඩුපාඩුවක් වෙන්නේ නැතුව ඒ ජනප්‍රියත්වය එක අඟලකින් පහතට නොයවා රැකගන්න පුළුවන්කමක් ඇයට තිබුණා. මොන තරම් භාග්‍යයක්ද, මොන තරම් මුළු ලෝකයම පිළිගත යුතු දක්ෂතාවයක්. ඈ සිනමාවට පිවිසිලා අවුරුදු 60ක්. පසුගිය සතියේත් ඇගේ අලුත්ම චිත්‍රපටයක් ප්‍රදර්ශනයට පත් වෙනවා, ආකාශ කුසුම්. අවුරුදු 60කට පස්සේ සිනමාවට පිවිසිලා ඇගේ අලුත් චිත්‍රපටයක් ප්‍රදර්ශනය වෙනවා. එහි නිකන් පෙනී සිටින චරිතයක් නෙමෙයි, එහි ප්‍රධාන චරිතය නිරූපණය කරමින් අවුරුදු 60කටත් පස්සෙත් සිනමාවට පිවිසෙනවා මේ අග රැජිනිය සිනමාවේ. මෙය ලෝක වාර්තාවක් නෙවෙයිද කියලා හිතන්නේ. ලෝකයේ මහා බල සම්පන්න රටවල් වලින් සිනමා කලාවට බිහි වුණ දැවැන්ත චරිත අපිට මතක් වෙනවා. විශේෂයෙන්ම ඉන්දියානු සිනමාවේ ඒ මහා චරිත වෛජයන්ති මාලලා, නූතාන්ලා, ඒ වගේ අතිවිශිෂ්ට ශිල්පිනියන් ඔවුන් ඒ රඟ දැක්වූ කාලය තුල, ඒ කාල සීමාව තුල ඔවුන් ඒ වයස් සීමාවන් ඉක්මවන විට ඔවුන් සිනමාවෙන් ඈත් වෙලා බැහැලා ගියා. ලෝක සිනමාවෙත් එලිසබෙත් ටේලර්ලා, සෝෆියා ලොරෙන්ලා මේගොල්ලෝ හිටිය කාලයක් ලෝකෙම දෙවනත් කරගෙන. නමුත් අවුරුදු කීපයකින් පසු බැස ගියා. ඒ ආකාරයෙන් බලන විට මාලිනී ෆොන්සේකා මහත්මිය අවුරුදු 60ක් සිනමාවේ අග රැජිනිය වෙත, ඒ සිනමාවේ අග්‍රගණ්‍ය නිළිය ලෙස මේ පැවැත් වූ වාර්තාව ලෝකේ කොහෙවත් හොයාගන්න බෑ. මා ඒකයි කිව්වේ ආශ්චර්යයක් වගේ. මේ අවුරුදු 60කට පසුත් ඈ ප්‍රධාන චරිතය රඟපාන චිත්‍රපට ජනතාව අතරට පැමිණෙනවා. එහෙම වෙන්නේ කොහොමද? ඈ දැක්වූ මේ මහා නිසඟ ප්‍රතිභා ප්‍රභාව නිසයි කියලයි මම නම් හිතන්නේ, වෙන කිසිම කාරණයක් නිසා නෙමෙයි. කාටද පුළුවන් ඒ ලැබෙන චරිතයට ඒ විදිහට අනුවර්තනය වෙමින් ඒ චරිතය මිනිසුන්ට මේ සැබෑ චරිතයක්මයි කියා හැඟෙන විදියට, ස්ථිරව දැනෙන විදියට කුළු ගන්වමින් අවුරුදු ගණනාවක් එහෙම පවතින්න මේ මහා රංග වේදිනිය දේශයට ලබා දුන් කීර්තිය. ඇත්තටම මට වෙලාවකට හිතෙනවා අපි ජාතියක් වශයෙන් ඇයට ඒ ආකාරයටම ප්‍රතිචාර දැක්වුවාද, එය ඒ ආකාරයටම අගය කළාද කියලා. රසික ප්‍රණාමය අප්‍රමාණව කිසිම රංගන ශිල්පියෙක් නොලැබූ විදිහට රසික ආදරය මෙන්ම රසික ගරුත්වය, ඇගේ රංගනයේ තියෙන විශිෂ්ටත්වය කෙරෙහි රසික ප්‍රජාව බැඳුණ හැටි, ඇයට ආදරය කළපු හැටි, ගෞරව කරපු හැටි, ඒ උපරිමයෙන් තිබුණා. නමුත් මම හිතනවා, මම විවේචනයක් කරනව නෙවෙයි, ඇයව මීට වඩා මහා ගරුත්වයකින් මේ රට සැලකිය යුතුව තිබුණා කියලා මා හිතනවා. අපි දන්නවා ඈ ඉන්දියාවේ හිටියා නම් පද්මශ්‍රී නෙවෙයි භාරත රත්න සම්මානයුත් පිදුම් ලබනවා. ඒ තරම් මහා සේවයක් එතුමිය මේ සිනමාව වෙනුවෙන් කළා. අපි ඇයට අඩුම ගානේ ඊට අසලින් යන සම්මානයක්වත් දුන්නේ කාලෙකට ඉස්සෙල්ලා මට මතකයි යම්කිසි රාජ්‍ය ගරුත්වයක් ලැබුවා. ඒ ඇරෙන්න ඈව හැබැයි මේ රටේ ජනතාව නම් සම්මානයෙන් සම්මානයට ඇයට දරා ගන්න බැරි සම්මාන ගොන්නකින් ජීවිතේ කිසිම ශිල්පියෙකුට ලබන්න බැරි මහා සම්මාන ගොන්නකින් එතුමියට පුද උපහාර. අන්න ඒ නිසයි මා හිතන්නේ එතුමියට උපහාර දක්වන මේ මොහොතේ ඒ පිළිබඳ යම් සඳහනක් කරන්නට. ඇගේ අපි දන්නවා කලාවේ නියුතු අය කිසිම විශේෂ රැකියාවකින් ලැබෙන වරප්‍රසාද කිසිවක් හිමි අය නෙමෙයි. ඔවුන්ට අර්ථ සාධක ඒ වගේ නොයෙකුත් රාජ්‍ය අනුග්‍රහයෙන් ලැබෙන ප්‍රතිපාදනයන් කිසිවක් ලැබෙන්නේ නෑ. රැකියාව අහිමි වුණ දාට ඔවුන් අසරණ බවට පත් වෙනවා. මේ තත්ත්වය වෙනස් කරන්න කවර හෝ වැඩපිළිවෙලක් මේ රටේ කලාකරුවන් වෙනුවෙන් විය යුතුයි කියන එකත් මාලිනී ෆොන්සේකා මහත්මියට එතුමියගේ සිහිනයක් වශයෙන් තිබුණ. එතුමිය හැමදාම ඉතාමත්ම කැපවීමෙන් උත්සාහ කළ ඒ. ඇගේ බලාපොරොත්තු ඉටු වේවා කියන එකත් මගේ ප්‍රාර්ථනයක් වෙනවා ඇයට සමුදෙන මේ මොහොතේ. මාලිනී ෆොන්සේකා ඒ ගරුත්වය සඳහන් කරමින් මා සඳහන් කළේ මාලිනිය කියන්නේ සිනමාවේ රංගනය පමණක් කළ ශිල්පිනියක නෙවෙයි. ඒ ශිල්ප කලාව තුළින් මුළු රටක් මුළු ලෝකයක් වසඟ කළ, මුළු ලෝකයේම ගෞරවය දිනාගත්, සමස්ත ලෝකයේ විසින්ම සම්භාවනාවට පාත්‍ර වූ වෙනත් කලාකාරියක් හෝ කලාකරුවෙක් අපිට මේ ශ්‍රී ලංකාව තුලින් බිහි වෙලා නෑ. ඒ වගේ මහා ඉතිහාසගත මොහොතකයි අපි මේ ඉන්නේ. එතුමියට ජාතියක් වශයෙන් අපි සමුදෙන මේ මොහොත මොනතරම් හිඩැසක්, මොනතරම් රික්තයක් මේ රට තුළ ඇති කරනවද? අපිට කරන්න තියෙන්නේ මේ ලෝක යථාර්ථය පිළිගන්න. ඒ වගේම මම හිතනවා එතුමිය කළපු මේ මාර්ග සේවය දේශීය සිනමාව පවතින තාක්කල් වෙන කෙනෙකුට කරන්නත් බෑ, ඉස්සරහට කරන්න පුළුවන් වෙන්නෙත් නෑ. ඒ මහා සේවය වෙනුවෙන් මුළු ජාතියේම ප්‍රණාමය මා ඉතාම ගරු කරනවා. මේ අවමංගල උත්සවය රාජ්‍ය ගෞරව සහිතව මේ තරම් ගෞරවනීය විදිහට සකස් කරලා දුන්න රජයේ අනුග්‍රහය මම ඉතාම අගය කරනවා. මං ඒකට ගරු කරනවා. එසේ කලාකරුවන්ට සැලකිය යුතු ඒ රජයට මම මගේ ගෞරවනීය ආචාරය පුද කරමින් අපි සියලු දෙනාම අපට මේ මොහොතේ කරන්න පුළුවන් එකම දේ මාලිනිය ජීවත් වෙලා ඉන්න තුරුම මේ රටේ ජනතාව සුවපත් කළා, සතුටටපත් කළා, ඔවුන්ගේ දුක් නිව්වා, ඔවුන් සමග ජීවත් වුණා, ඔවුන්ගේම සොහොයුරියක් මවක් වගේ. ඉතින් අපි ඒ කෘතඥතාවය අපේ හිතේ දරාගෙන අපි සියලු දෙනාම එක්සිත්ව පතමු. ආදරණීය මාලිනී, ඔබට සුබ ගමන්. ඔබ ඉතා ඉක්මනින් මේ සසර ගමන කෙළවර අමා මහ නිවන් සම්පත්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් මා අවසන් කරනවා මගේ කතාව. බොහොම ස්තුතියි..